ආයුබෝවන් මම කොළඹ ආනන්ද විද්‍යාලයේ 12 ශ්‍රේණියේ ඉගෙනම ලබන සෞම්‍ය තත්සරණ රණතුංග. කොළඹ ආනන්ද බාලිකා විද්‍යාලයේ විද්‍යාදීන සමගාමීව පවත්වනු ලබන විද්‍යා නිර්මාණ ප්‍රදර්ශනයට CNC තාක්ෂණය භාවිතා කරමින් මම CNC ප්ලොටර් යන්ත්‍රයක් නිර්මාණය කළා. CNC යන්ත්‍රයක් කියන්නේ මොකක්ද? ඇත්තටම CNC යන්ත්‍රයක් කියන්නේ අපි කම්පියුටර් එකකට ලබා දෙන යම්කිසි දත්තයක් කම්පියුටර් එක මගින් විශ්ලේෂණය කර ලබා දෙන නියෝග ඉටු කරන යන්ත්‍රයක්. මේ CNC ප්ලොටර් එකෙන් අප පාලනයකයකට ලබා දෙන කිසියම් දත්තයක් විශ්ලේෂණය කර ඕනෑම දෙයක් ඇඳීමට, ලිවීමට සහ සැලසුම් කිරීමට අපට හැකියාව පවතිනවා. මෙහි පාලන ඒකකයේ ලෙස අපට කම්පියුටර් එකක් හා මයික්‍රෝ කන්ට්‍රෝලර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මෙම CNC ප්ලොටර් මැෂින් එක මිනිස් අතකට බොහෝ සෙයින් සමානයි. මේ යන්ත්‍රයට අප මූලික හැඩතල ලබා දුන් පසු කාටුන් චිත්‍ර පවා නිර්මාණය කර ගැනීමට හැකියාව පවතිනවා. මෙම යන්ත්‍රය බොහෝ සෙයින් මිනිස් අතකට සමාන වුවද මිනිස් අතකට වඩා බොහෝ සෙයින් නිවැරදි, ඒ වගේම වේගවත්. මේ CNC ප්ලොටර් යන්ත්‍රය X සහ Y අක්ෂ ලෙස ප්‍රධාන අක්ෂ දෙකකින් සමන්විතයි. මෙම CNC ප්ලොටර් යන්ත්‍රය සෑදීමට Arduino Uno මයික්‍රෝකන්ට්‍රෝලර් එකක්, Arduino Uno CNC Shield එකක්, 12V 2A power supply එකක්, NEMA 17 stepper motors දෙකක්, stepper drivers දෙකක්, GT2 belt එකක්, 8mm rod 4ක්, linear bearings 8ක්, servo motors එකක් භාවිතා කරා. CNC ප්ලොටර් යන්ත්‍රයේ ප්‍රධාන කොටස් දෙකක් තමයි Arduino Uno microcontroller එකයි Arduino Uno CNC Shield එකයි. මේකෙන් Arduino Uno microcontroller එක කරන්නේ Arduino Uno CNC Shield එකයි අපේ කම්පියුටරේ අතර කනෙක්ෂන් එක පවත්වාගෙන යන එක. එතකොට Arduino Uno CNC Shield එකෙන් කරන්නේ අපි කම්පියුටර් එකෙන් දෙනු ලබන දත්ත Arduino Uno එකෙන් ග්‍රහණය කරගෙන ඒක Arduino Uno Shield එකට ලබා දෙනවා. එතකොට Shield එකෙන් තමයි ඒ කාර්ය සිදු කරන්නේ. තව Arduino Uno Shield එකෙන් කරන කාර්යවල ගොඩක් තියෙනවා. ඒවා අතරින් power distribution board එකක් විදිහට ක්‍රියාත්මක කරන එක, expansion board එකක් විදිහට ක්‍රියාත්මක වෙන එක, Uno එකෙන් එන සිග්නල් වලට අනුව මෝටර් ක්‍රියාත්මක කරන එක විශේෂයි. අපි තව පාවිච්චි කරා 12V 2A power supply එකක්. ඒකෙන් වෙන්නේ ගෘහ විද්‍යුත් පරිපථයෙන් එන 230 විද්‍යුත් ධාරාව 12V දක්වා අඩු කර සරල ධාරාවක් බවට පත් කර CNC Shield එකට විදුලිය ලබා දෙන එක. ඊට පස්සේ අපි තව පාවිච්චි කරා stepper drivers දෙකක්. ඒකෙන් වෙන්නේ CNC Shield එකට එන සිග්නල් වලට අනුව power supply එකකින් එන 12V විදුලි ධාරාව මෝටර වලට අවශ්‍ය පරිදි ලබා දෙන එක. ඊට පස්සේ මෙතනදී NEMA 17 stepper motors දෙකක් පාවිච්චි කරනවා. ඒ කරන්නේ අවශ්‍ය නිර්මාණය කරද්දී යා යුතු දුර ප්‍රමාණය අඳුනා ගන්න. ඒ කියන්නේ මෝටරේ යන්න ඕන දුර ප්‍රමාණය අපේ එකෙන් හොයා ගන්න පුළුවන්. එතකොට මේ තියෙන 8mm rod 4. ඒකෙන් වෙන්නේ linear motion එක කරන්න ආධාරකයක් විදිහට ක්‍රියාත්මක කරන එක. ඒතකොට යන්ත්‍රයට උපකාරී වන සහායක උපාංග අවම ඝර්ෂණයකින් යුතුව යන්ත්‍රය නිවැරදිව රේඛීය චලිතයකින් මෙහෙයවන එක තමයි linear motion එක කියන්නේ. stepper motors දෙකෙන් මෝටරයට ලබා දෙන ශක්තියෙන් linear motion එක සිදු කරන්න තමයි මේ GT2 belt එක උදව් වෙන්නේ. එතකොට linear motion එක ස්මූත් කරන්න උදව් වෙන්නේ මේ linear bearings 8. මේ CNC ප්ලොටර් යන්ත්‍රයේ අත්‍යවශ්‍යම කාර්යයක් වන ලියවෙන විට පෑන අවශ්‍ය වෙලාවට උස් පහත් කිරීම සිදු වෙන්න මේ සර්වෝ මෝටරේ උදව් වෙනවා. අපිට ඒක පෑනක් නැතුව ප්ලැටිනම් එකක් පාට පැන්සලක් වුණත් ඒකට පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙවැනි හැඩතලයක් ඇඳන් ඔබට අවශ්‍ය කරන ඕනෑම හැඩතලයක්, සැලසුමක්, චිත්‍රයක් ඕනෑම දෙයක් ඇඳ ගැනීමට මෙම යන්ත්‍රය භාවිත කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ යන්ත්‍රයේ ක්‍රියාකාරීත්වයේ සාරාංශය. මේ නරඹු ඔබ සැමට ස්තුතියි.